තාම ඉන්නේ ඉන්දියාවල අග්‍ර නගරේ. ඔගොල්ලෝ මගේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන් මේකත් බලන්න. මොකද අග්‍ර වලට ඇවිල්ලා මම කරන දෙවෙනි වීඩියෝ එක තමයි මේක. දැන් මම යන්නේ අග්‍රවල රෙඩ් ෆෝර්ට් එක. එහෙමත් නැත්නම් රතු කොටුව බලන්න. මේක ඇත්තටම රජමාලිගාවක් වගේම බලකොටුවක්. මේක ගැන කියන්න ගොඩක් විස්තර තියෙනවා. අග්‍රවල රෙඩ් ෆෝර්ට් එක හදලා තියෙන්නේ 1565දී. ඊට පස්සේ ඉන්දියාවල හිටපු මෝගුල් රජවරු පරම්පරා 5ක් විතර මේ මාලිගාව ඒ වගේම කොටුව පාවිච්චි කරා කියලා කියන්නේ. මේක ඇත්තටම කිලෝමීටර් 2.5ක දිගින් යුතු මාලිගාවක්. ඇත්තම කිව්වොත් මේක බිත්තියකින් වටවෙච්ච කුඩා නගරයක් කිව්වොත් නිවැරදි. මොකද අක්කර 92ක ප්‍රමාණයක මේ මාලිගාව පැතිරලා තියෙනවා. ඒ වගේම ඉතාමත්ම ආරක්ෂාකාරී විදියට දියාගල් වනාන්තර ඒ වගේම තවත් විවිධ උපක්‍රම වලින් සතුරන්ගෙන් පරිස්සම් වෙන විදියට තමයි මේ මාලිගාව හදලා තියෙන්නේ. රෙඩ් ෆෝර්ට් එකට ඇතුළු වෙන්න මේ වගේ ద్వාර 3ක් පහු කරලා යන්න ඕනේ. මේක විශේෂයෙන් මේ විදිහට හදලා තියෙන්නේ සතුරු ආක්‍රමණයකදී ෆෝර්ට් එකට ඇතුළු වෙන්න තියෙන දුර වැඩි කර ගන්නත් ඒ වගේම සතුරු ආක්‍රමණයකදී ඒක පහසුවෙන් මැඩපවත්වන්නත්. දැන් මේ පේන කොටස තමයි ద్వාර 3 පාස් කරාට පස්සේ කොටුවට ඇතුළු වෙන්න තියෙන අවසාන පාත්වේ එක. ඒ කියන්නේ මේක කොරිඩෝ එකක් වගේ. මේ කොරිඩෝ එක බලුවම ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හදලා තියෙන්නේ පොඩි නැග්මක් තියෙන විදිහට. සතුරු මේ නැග්ම දිගේ ඇතුළට අනිවාර්යයෙන්ම එන්න ඕනේ මාලිගාවට ඇතුළු වෙන නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ බිත්තිවල කාණු වගේ හදලා තිනවා. මේ කාණු දිගේ උණු තෙල් වක් කරපු බවයි පැවසෙන්නේ. ඒ වගේම මේ උඩ ඉඳලා පල්ලෙහාට යකඩ කණු ඒ වගේම කොටන් ඒ වගේ දේවල් සතුරාට පහර දීම සඳහා පෙරලලා එවපු බවයි කියන්නේ. මෙතන තමයි මාලිගාවට ඇතුළු වෙන ප්‍රධාන දොරටුව. මෙතනින් ඇතුළු වුණාම කාමරයක් තියෙනවා ඩෝම් එකක්. මේක ඇත්තටම හදලා තියෙන්නේ කතා කරන දේවල් දෝංකාර දෙන විදියට. That's a double dome, so echo here. There were drums over there. They used to play it again for the welcome. ඒකට හේතුව තමයි රජතුමා ඇතුළු වෙනකොට මෙතන සංගීතය වැයුවා කියලා කියනවා. බෙරකරු මේ තැන්වල ඉඳලා බෙර වාදනය කරා කියලා කියන්නේ. ඉතින් හිතා ගන්න පුළුවන් මේ වගේ ඩෝම් එකක් ඇතුලේ බෙර වයනකොට මොන වගේ ශබ්දයක් තියෙනවද කියලා. මාලිගාව අපිට හම්බෙන්නේ තාජ් මහල් හදපු ෂාජහාන් රජතුමාගේ පියාගේ මාලිගාවේ කොටසක්. මෙහි ඔහු විසින් පාවිච්චි කරපු මුළුතැන්ගිය ඒ වගේම නිතර කාමර වගේ දේවල් දකින්නත් දැසි දැස්සන්ට අයිති වෙලා තිබ්බ ඉහළ මහලේ තියෙන කුඩා කාමරත් දකින්න ලැබෙනවා. ඊට පස්සේ එතනින් එහාට අපි එන්ට වෙන්නේ රජමාලිගාවේ තියෙන පුස්තකාලයට. මේ පුස්තකාලය තාමත්ම ලස්සනට හදලා තිනවා. ඔයගොල්ලන් මේ පේන බිත්තිවල තියෙන කුහරවල පොත්පත් තැන්පත් කරලා තිබ්බා කියලා කියන්නේ. ඒ වගේම ඊටාමත්ම වටිනා රත්තරන් වලින් මේ බිත්ති ආලිප කරලා ඒවයි චිත්‍ර ඇඳලා තිබ්බ බවත් කියවෙනවා. නමුත් පසු කාලෙකදී ආපු බ්‍රිතාන්‍ය ආක්‍රමණ විසින් මේ පොත්පත් ඒ වගේම රත්තරන් චිත්‍ර බිත්තිවල ඇඳලා තිබ්බ රත්තරන් පවා ඒගොල්ලන්ගේ
බ්‍රිතාන්‍ය රටවලට ආපහු රැගෙන ගිය බවයි පැවසෙන්නේ. මේ කොටසට කියන්නේ වසන්ත මාලිගාව. එහෙම නැත්නම් සම්ම පැලස් කියලා. ඒකට එහෙම කියන්නේ මේක තමයි රජුරෝ වසන්ත කාලේ වැඩියෙන්ම පාවිච්චි කරපු කෑල්ල. මේකේ විශේෂත්වය තමයි මේකේ බිත්ති ඇතුලේ තියෙන කුහරයක්. මේ කුහර වලට වතුර පුරවලා වතුර වටේට යවලා ඒ වතුර වලින් මුළු කාමරේම ඒසි කරා වගේ සීතල කරා කියලායි කියන්නේ. මේ මාලිගාවේ ඉඳලා අග්‍රා රෙඩ් ෆෝර්ට් එකේ ඉඳලා අපි කලින් දැකපු ටාජ් මහල් ගොඩක් තැන් වලින් ලස්සනට බලන්න පුළුවන්. මොකද ටාජ් මහල් හදලා තියෙන්නේ රජුරෝ මාලිගාවේ මෙහි ඉන්නකොට ෂාජහන්ට ටාජ් මහල් පේන විදිහටයි. අපි දැන් මේ යන්නේ රජමාලිගාවේ තියෙන ප්‍රධාන නිදන කාමරයට. ඒ කියන්නේ රජුරුවන්ගේ සිරිහන් ගබඩාව. බලන්න මේකේ තියෙන ඩීටේල් එක කොච්චර ලස්සනයිද කියලා. හරිම ලස්සන ඩීටේල් එකක් තියෙන ඒ වගේම ඉතාමත්ම මහන්සි වෙලා කරපු බොහොම සුන්දර නිර්මාණයක් තමයි මේ නිදන කාමරය. මාලිගාවේ මේ හරිය අපි දැකපු තාජ් මහල් නිම කරපු ෂාජහාන් රජ පරම්පරාවට අයිති. ඒක නිසා තමයි මේ හරියට එනකොට මාලිගාවේ කිරිගරුඩ වලින් නිමවලා තියෙන්නේ. අපි දැක්ක මාලිගාවේ මුල් හරියේදී රතු පාෂාණ වලින් නිමවලා තියෙන්නේ. ඒක මොගුල් රජ පරම්පරාවේ මුල් පරම්පරා තුන ඇතුළත නිම වෙච්ච දේවල්. මේ හරියට එනකොට ෂාජහාන් රජතුමා තමයි මේ හරිය නිම කළා තියෙන්නේ. මේ කාමරය මේ රජමාලිගාව තියෙන ඉතාම වටිනා ස්ථානයක්. ඒකට හේතුව තමයි ෂාජහාන් රජතුමා පසු කාලෙකදී ඔහුගේ වැඩිමහල් පුත්‍රයා විසින් කුමන්ත්‍රණයකින් පරාජය කරනු ලැබුවා. එහෙම කරලා ෂාජහාන් රජුරන්ව මරණය දක්වා නිවාස අඩස්සේ තියලා තිබ්බේ. මේ පේන කාමරේ තමයි ෂාජහාන් රජුරෝ ඔහුගේ ජීවිතයේ අන්තිම කාලය ගත කරලා තියෙන්නේ. වයස අවුරුදු 74 දී ෂාජහාන් රජුරෝ මේ මාලිගාවේ මේ කාමරේදී මිය ගියා. මේ රජ මාලිගාව කිලෝමීටර් 2.5 ප්‍රමාණයකට දිගින් යුක්තයි. නමුත් ඇත්තටම අපිට දැන් බලන්න හම්බෙන්නේ එකෙන් කුඩා කොටසක් විතරයි. නමුත් මේ ටිකත් බලලා ඉවර කරන්න බැරි තරම් ලොකුයි වගේ. මෙතන තමයි රජතුමා සාමාන්‍ය වැසියන් හමු වෙන ස්ථානය. මෙතන ඔයගොල්ලන්ට බැලුවම පේනවා රජුරන්ට වාඩි වෙලා ඉන්න කුටියකුත්.
ඒ දෙපැත්තේ ඇමතිවරුන්ට ඒ වගේම එහෙම නැත්නම් බිසවට දරුවන්ට වාඩි වෙන්න හදපු තැනුත් තියෙනවා. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා තමයි රජුරු හම්බෙනවා නම් සාමාන්‍ය ජනතාවට හම්බෙන්න පුළුවන්. ඒගොල්ලෝ මෙතෙන්ට ඇවිල්ලා තමන්ගේ දුක් ගැනවිලි ඉදිරිපත් කරලා ඒවට විසඳුම් ලබා ගත්තා කියලා තමයි කියන්නේ. රජතුමා හම්බෙන විශාල සෙනඟක් එන නිසා ඒ සෙනඟට රැඳී ඉතින් තමයි මේ මිදුල් ප්‍රදේශය හදලා තියෙන්නේ. මේ ප්‍රදේශයේ තමයි රජුරුව තමන්ට කතා කරනකම් තමන්ගේ ප්‍රශ්නය කතා කරන්න රජුරුවන්ගෙන් අවසර ලැබෙනකම් මිනිස්සු රැඳී හිටලා තියෙනවා. අග්‍ර ෆෝට් එක මම හිතුවට වැඩිය ගොඩක් ලොකු තැනක් බලන්න සහ මම හිතන්නේ පැයක හමාරක් දෙකක් විතර ගියා ඉක්මනට බලන්න. ෆොටෝස් ගන්න තාජ් මහල් එකේ වගේම ට්‍රයිපොඩ් යූස් කරන්න බෑ. ඒක නිසා හෑන්ඩ් හෙල්ඩ් ෆොටෝස් තමයි ගත්තේ. මම ඊළඟට යන්න බලාපොරොත්තු වෙනවා අග්‍රවල තවත් විශේෂ තැනකට. ඒක තමයි අග්‍රවල තියෙන කිරිගරුඩ නිපැවුම් කරන තැනකට යන්නේ. මම බලන්න. ඒක තමයි මේ නගරේ තියෙන විශේෂත්වය හැටියට සැලකන්නේ. මොකද මේ නගරේ ඒ නිෂ්පාදන ඉන්දියාවෙන්ම ලෝකෙ වටේම ඉතාමත්ම ප්‍රසිද්ධයි. ඉතින් අපි ඊටට ගිහලා බලමු මොනවද ඉතින් අපිට දැක්කේ තියෙන්නේ කියලා. මම දැන් ඇවිල්ලා ඉන්නේ අග්‍රවල කිරිගරුඩ නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවකට. මේකේ තියෙන විශේෂත්වය තමයි ඕගොල්ලෝ දැක්කනම් මගේ කලින් වීඩියෝ එක තාජ් මහල් වලදී කරපු වීඩියෝ එක තාජ් මහල් හදලා තියෙන විදිය ගැන ඕගලන්ට යම්කිසි අවබෝධයක් ලැබෙන්නේ නැති. ඒ තාජ් මහල් හදන්න මීට අවුරුදු 400කට විතර කලින් පාවිච්චි කරපු ක්‍රමයම තමයි අද වෙනකොටත් මේ කර්මාන්ත ශාලාවල මාබල් නිෂ්පාදනය නැත්නම් කිරිගරුඩ නිෂ්පාදනය කරන්න යොදාගන්නේ. ඒක ඇත්තටම තාමත් කරන්නේ අතින්. ඉතින් මේ වගේ මාබල් අරගෙන ටූල්ස් වලින් ලස්සනට කාව් කරලා ඒව කරන විදිය තමයි අපිට මේ දකින්න හම්බ වෙන්නේ. These all are the stone in the Taj Mahal they use on the flower. All right. Yes. This is the stones called cornelian. It is found in India. If you put the light, it look like a fire. Lapis lazuli from Afghanistan. The jade from China. Tiger eye from India. Black onyx from Belgium. Pava shell from California. Garnet from India. Turquoise from Turkey. Amazonite from Italy. Mother of pearl from India. Malachite from South Africa. Jasper from India. So එයා විස්තර කළේ තාජ් මහල් හදන්න එක එක වර්ණවල පාෂාණ මොන මොන රටවලින්ද ලැබුණ කියලයි. මෙයා කියන විදිහට අග්‍රවල මේ කර්මාන්තකරු පරම්පරාව ගණනාවක ඉඳලා මුලින්ම තාජ් මහලේ වැඩ කරපු පරම්පරාවලට අයිති කියලායි කියන්නේ. ඒගොල්ලෝ තාමත්ම මේ කිරිගරුඩ කර්මාන්තේ තමයි නියැලිලා ඉන්නේ. මෙන්න මේ වගේ සියුම් විදියට කපා ගන්නා ලද කිරිගරුඩ වලට අර කලින් පිළියෙල කරගත්ත එක එක වර්ණවල පාෂාණවල හැඩයන් මේ වගේ ගම් එකක් පාවිච්චි කරලා ඒකට අලවලා ඊට පස්සේ ඒකට උදින් මෙහෙඳි ඇප්ලයි කරලා ඒක පොලිෂ් කරලා ලස්සන කරලා තමයි ස්මූත් කරලා තමයි අන්තිම නිෂ්පාදනයේ නිමවෙන්නේ. surface it will be disappear and the marble will be white. Okay. And after is white, then we have to do with the polish part, with the wax polish, it will be shining. So this was the technique, the process in the Taj Mahal that took 23 years and 20,000 people to build. Same hand technique, same process. And the generation has passing down 35 family working, 14 generation from this artist. This craft. So still these families are doing the same? The Friday is closed Taj Mahal doing the restoration. It's every week in the restoration. I mean the people who are working there now, they are still family. Same family? Okay. Where are you from? I'm from Sri Lanka. Sri Lanka. Yeah. We also have this certain marble
this thing, but not this technique. And ඔය විදිහට මම අග්‍ර නගරේ ගත කරපු දවස නිමා කරලා ආපහු සැරයක් දිල්ලි වලට ආවා. දිල්ලි වලට එනකොට ටිකක් රැ වුණා. හැබැයි දැන් ආපහු ලෑස්තිලා මට හෙට උදේට යන්න තියෙනවා විශේෂ ගමනක්. ඒක තමයි ලේ වලට. දැන් මම ඇවිල්ලා ඉන්නේ ලේ කියන නගරයට. ලේ පිටලා තියෙන්නේ උතුරු ඉන්දියාවේ. ලේ වලට දිල්ලි වල ඉඳලා පාරෙන් එනවා නම් කිලෝමීටර් 1008ක් තියෙනවා. ඒ වුණාට ඒක එන්න ගොඩක් වෙලා යනවා. ඒ වගේම පාරවල් ගොඩක් සවුතු නිසා හැමෝම වගේ ලේ වලට එන්නේ ඩොමෙස්ටික් ෆ්ලයිට් එකක් අරගෙන. ෆ්ලයිට් එක එනවා නම් පැය කමාරකින් එන්න පුළුවන්. Hi, that's me. Yes. I don't have a local number. अकेले हो सर आप अकेले हो Sorry, I don't understand. ओह सॉरी I'm from Sri Lanka. ओह I'm not from India. Yeah, I'm not from India. So ලේවන් කලින් කිව්වා වගේ පිටර තියෙන්නේ ඉන්දියාවල ලඩාක් රීජන් එකේ. ලඩාක් කියන්නේ හිමාලයට ගොඩක් ළඟින් තියෙන රීජන් එකක්. ලඩාක් රීජන් එකේ ලේ කියන ඩිස්ට්‍රික්ට් එකේ අගනුවර තමයි ලේ සිටි එක. හිමාලය රාජධානියේ තියෙන කාලෙත් ඉන්දියාවේ ලේ තමයි අගනුවර උනේ. ලේ සිටි එක එච්චර ලොකු සිටි එකක් නෙවෙයි. 30000ක විතර ජනගහනයක් ඉන්න පොඩි ටවුන් එකක්. බලමු ඉන්න මගේ රූම් එක මොනවා වගේද කියලා. චල් ලොකු රූම් එකක් නෙමෙයි හැබැයි ලස්සනයි. කෝසි. වීව් එකක් තියෙනවද? ඔව්. පල්ලෙයක් ගාඩන් එක පේනවා. ඈත කඳු පන්තියක් පේනවා. තන හොඳයි. මේක තමයි ඇත්තටම ඉන්දියා දිල්ලි ලඩාක් වලට යන කට්ටියගේ අන්තිමට තියෙන ලොකුම ටවුන් එක. ඉතින් මේ ටවුන් එකේ ඉඳලා තමයි මගේ ජර්නි එක හෙට පටන් ගන්නෙ. අද මම මේ දවසම ගත කරන්නේ මේ ටවුන් එකේ. මට පොඩ්ඩක් උමනාව තියෙන ටවුන් එක පොඩ්ඩක් ඇවිදලා මේ තියෙනවා බලන්න තැන් කීපයක්. ඒකට ගිහලා බලන්න උමනාවක් තියෙනවා. පල්ලෙට ගිහලා බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන දවසේ ඉතුරු වැඩ කටයුතු ටික කරන්න ඕනේ. මම දැන් බ්‍රෙක්ෆාස්ට් එකෙන් ඉවර කරලා අද දවසට ලෑස්තිලා ඉන්නේ. දැන් විශේෂ දෙයක් තියෙනවා මේ ලේ ගැන කියන්න. ලේ කියන්නේ මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 3500ක් උඩින් පිහිටලා තියෙන නගරයක්. ලස්සන වගේම මේ නගරයට එන අය පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඒකට හේතුව තමයි මේ උස නිසාම ගොඩක් අයට ලෙඩ වෙනවා. ඒ කියන්නේ මෙහි ඔක්සිජන් මට්ටම අපේ සාමාන්‍ය ඇල්ටිටියුඩ් එකේ තියෙන ඔක්සිජන් මට්ටමට වැඩිය ගොඩක් අඩුයි. ඒක නිසා හුස්ම ගැනීම අපහසුතාව ඇති වෙලා ලෙඩවීමේ හැකියාවක් තියෙන. දැන් මට වුණත් මේ වෙනකොට තේරෙනවා හුස්ම ගන්න අමාරුයි කියන එක. ඒ වගේම පොඩි හෙඩෙක් එකකුත් තියෙනවා. සෝ මේකට ඒගොල්ලෝ කියන දේ තමයි මුලින්ම මේ වගේ නගරයකට උච්ච ඇල්ටිටියුඩ් එකකට ආවම ඒකට ඇඩ්ජස්ට් වෙන්න. ඒකට ඇඩ්ජස්ට් වෙන විදිය තමයි පුළුවන් තරම් හිමීට ගමන් කරලා ඇවිදින එක උනත් හිමීට කරලා පඩි නගින එක එහෙම පුළුවන් තරම් අඩු කරලා වැඩිය නිදිය ගන්න නැතුව ආපු ගමන් මේකට ඇඩ්ජස්ට් වෙන විදියට
කාලය ගත කරන එක. ඒ කියන්නේ අද දවසේ පැය කීපයක් අඩුම ගානේ අද දවසේ පැය 6ක් 7ක්වත් මම මගේ හොටෙල් එකට වෙලා පොඩ්ඩක් ළඟපාත පොඩ්ඩක් ඇවිදලා හොටෙල් එක ඇතුලේ ඉඳලා තමයි මම එළියට යන වැඩ කටයුතු කරගන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙම කරන්නේ නැත්නම් මට ලෙඩ වුණොත් මේක නිසා මට වමන යන්න පුළුවන්. හිස රිදාව ඒ වගේම කලාන්තිකතිය අතපය පන නැතිවීම ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඉතින් මේවා නැති කරගන්න තමයි ඇල්ටිටියුඩ් එකට ඇඩ්ජස්ට් වෙන්න යම් කිසි කාලයක් අවශ්‍ය වෙන්නේ. ඉතින් දැන් වෙලා උදේ 9ට විතර ඇති. මම හැන්දෑවේ 4 විතර වෙනකන් හොටෙල් එකේ ඉන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ තමයි මම හොටෙල් එකෙන් එළියට ගිහිල්ලා පොඩ්ඩක් බලන්නේ මේ ඒරියා එක මොන වගේ දේවල්ද කරන්න තියෙන්නේ කියලා. මම ආයෙත් කියන්න ඕනේ මේ වගේ උස ඇල්ටිටියුඩ් එකකට එනවා නම් අනිවාර්යයෙන්ම තමන් මේකෙන් පරිස්සම් වෙන්න දැනගන්න ඕනේ. ඒකට හේතුව තමයි මෙහිදී ඇල්ටිටියුඩ් සික්නස් එකක් හැදුනොත් තමන් ගත කරන්න එන නිවාඩුව එහෙම නැත්නම් තමන් කරන්න එන දේ කිසිම සේත්ම කරගන්න බැරි වෙනවා. ඒකට හේතුව තමයි මේ තියෙන ඇල්ටිටියුඩ් එක නිසා ගොඩක්ම අඩු ඔක්සිජන් ලෙවල් එකක් තියෙන වාතාශ්‍රයේ. ඉතින් ඒ ඔක්සිජන් ලෙවල් එකට අපේ බොඩි එක ඇඩ්ජස්ට් වෙන්න ඕනේ. උදාහරණයකට කියනවා නම් ලංකාවේ තියෙන උසම තැන ඔයගොල්ලෝ දන්නවා පිදුරු තලාගල. මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 2500කුයි උස වෙන්නේ. එහෙම නැත්නම් ශ්‍රීපාදය මුහුදු මට්ටමේ ඉඳලා 2300ක උස වෙන්නේ. ඊටත් වැඩිය මීටර් 1000ක උසකින් තමයි මම මේ වෙලාවේ ඉන්නේ. මේ වෙනකොට මුහුදු මට්ටමේ තියෙන ඔක්සිජන් ලෙවල් එක සාමාන්‍යයෙන් නම් 121ක් විතර වෙනවා. නමුත් දැන් මේ ඇල්ටිටියුඩ් එකේදී එහෙම නැත්නම් මීටර් 3500 දී ඔක්සිජන් ලෙවල් එක 115ක් වගේ වෙන්නේ. ඒ කියන්නේ 106කට වැඩිය ඔක්සිජන් ලෙවල් එකේ අඩුවක් මේ වෙනකොට තියෙනවා. ඉතින් මේකට අනිවාර්යෙන් ඇඩ්ජස්ට් වෙන්න ඕනේ. ඇඩ්ජස්ට් වෙන්නේ නැත්නම් මම අර කලින් කිව්වා වගේ ලෙඩ වුණොත් ගොඩක් ප්‍රශ්න වෙන්න පුළුවන්. ඉතින් කවුරු හරි කෙනෙක් ඉස්සෙල්ලා මේ වගේ තැනකට එනවා නම් ඒ ඇල්ටිටියුඩ් එකට ඇඩ්ජස්ට් වෙන්න අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න. විශේෂයෙන්ම තව දෙයක් කියන්න ඕනේ. මේ ඇල්ටිටියුඩ් එක නිසා අපි ගොඩක් කන බොන දේවල් අඩු කරන්න පුළුවන්. වතුර බොන එක අඩු කරන්න පුළුවන්. නමුත් මතක් කරලා දවසට අඩුම ගානේ ලීටර් 3ක්වත් වතුර බොන්න කියලා තමයි උපදෙස් දීලා තියෙන්නේ. ඉතින් වතුර බොන එක ගොඩක්ම වැදගත්. ඒක මතක් කරලා තමන්ගේ වතුර බෝතලයක් තියාගෙන අනිවාර්යෙන්ම බොන්න ඕනේ. දැන් වෙලාව හැන්දෑවේ 3:00 විතර ඇති. මම පොඩ්ඩක් උදේ ලෙවල්ට ආවට පස්සේ රෙස්ට් කරා. ගොඩක් පැය දෙකක් විතර නිදි ගත්තා. පැයක් විතර පොඩ්ඩක් හොටෙල් එක ඇතුලේ පොඩ්ඩක් හිටියා. මම අර උනට කලින් කිව්වා වගේ දැන් ඇල්ටිටියුඩ් එක ඇත්තටම දැන් පොඩ්ඩක් දැනෙනවා. හුස්ම ගන්න අමාරුයි. ඔළුව පොඩි කලාන්ත ගතියක් තියෙනවා. ඒ වගේම ඉක්මනට මහන්සි වෙන එකක් තමයි තියෙන්නේ. මේක තමයි මේ ප්‍රදේශයට තියෙන ඇඩ්ජස්ට් වෙන්න තියෙන අවශ්‍යතාවය. ඉතින් මම හිතනවා මම තාම පැය කිහිපයයි මේට ඇවිල්ලා මම උදේ 8:00 විතර ලෑන්ඩ් කරේ. ඉතින් මම බලාපොරොත්තු වෙන හෙට උදේ 8:00 9 වෙනකොට පැය 24ක් වගේ ගත වුණාම ඒ වගේම මගේ අද රෑ නිින්දිනුත් පස්සේ මට පුළුවන් වෙයි කියලා ඇල්ටිටියුඩ් එකට ඇඩ්ජස්ට් වෙන්න. මොකද මට ඊට පස්සේ ගොඩක් දේවල් තැන්වල තියෙනවා ඇවිදින්න. ගොඩක් තැන්වල ඇත්තටම ටිකක් කඳු සහිත ප්‍රදේශවල යන්න තියෙනවා. වාහන වලින් ගොඩක් දුර ප්‍රදේශ වලට යන්න තියෙනවා. ඒක නිසා මේ ඇටිටියුඩ් එකට ඇඩ්ජස්ට් වෙන එක ඉතාමත්ම ඉම්පෝටන්ට්. ඒක තමයි දැන් මම මේ කරගෙන ඉන්නේ මේ ස්ථානෙට වෙලා. මම බලාපොරොත්තු වෙනවා තව පැයකින් විතර පොඩ්ඩක් ඇවිදින්න යන්න ලේ ටවුන් එකේ ළඟපාත. ඇවිදලා බලනවා මොනවද බලන්න තියෙන්නේ කියලා. මගේ ඊළඟ එපිසෝඩ් එකකින් මම යනවා ලේ සිටි එක වටේ ඇවිදින්න. විශේෂ තැන් කීපයක් තියෙනවා බලන්න. ඒක නිසා අනිවාර්යයෙන්ම ඊළඟ එපිසෝඩ් එකත් බලන්න. ලේ සිටි එක වටේ රවුමක් ගහලා බලමු මොනවද තියෙන්නේ කියලා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න. ඒ වගේම මගේ මේ සීරීස් එකේ අනෙක් වීඩියෝස් උත් බලන්න අමතක කරන්න එපා.